හොඳයි පුංචි යාළුවනේ. ඔන්න දැන් මමත් මේකෙන් චුට්ටක් සෙල්ලම් කරා. රිමෝට් කන්ට්‍රෝල් එකකින්. අපි මේ රිමෝට් කන්ට්‍රෝල් එක පාවිච්චි කරලා මේ ඒරියල් එක දික් කරලා අපි මේක ඉස්සරහට පස්සට යවුවා නේද? කොහොමද කරේ? මේකේ ඇතුලේ තියෙන බැටරි එකක් භාවිතයෙන්. මේක ඇතුලට දාලා තියෙන බැටරි එක ඒ වගේම අර ට්‍රක් එක ඇතුලට චතුරංග මාමේ ගන්නකො බලන්න ට්‍රක් එක අතට. මේකේ මේ පිටිපස්සට දාලා තියෙන නැවත නැවත charge කරන්න පුළුවන් බැටරියක් තමයි මේ අපි ට්‍රක් එක ඇතුලට දාලා තිබුණේ නේද? ඒ ට්‍රක් එක ඇතුලට දාලා තියෙන බැටරිය නැවත නැවත charge කරන්න පුළුවන් එකක්. රිමෝට් කන්ට්‍රෝල් එකට දාලා තියෙන බැටරිය එක අපි කඩෙන් ගන්න තියෙන සාමාන්‍ය A2 කියන බැටරිය නේද චතුරංග මාමේ? A2 බැටරි. එතකොට අපිට මේ වගේම දැන් අපි මේක රිමෝට් කන්ට්‍රෝල් ට්‍රක් එකක්නේ. මේක ආපු ලස්සන කතන්දරයක් තියෙනවා. මේක ආපු විදිහක් තියෙනවා නේද මාමේ? මොන වගේ දෙයකින් දාවේ? අපි අර අපේ පුංචි යාළුවා ආසාවෙන් බලපු ට්‍රාන්ස්ෆෝමර් කියන ෆිල්ම් එකෙන් නේද? ඒ ඇනිමේෂන් ෆිල්ම් එකෙන් තමයි මේ සෙල්ලම් බඩුව නිර්මාණය වෙලා තියෙන්නේ. ඔන්න ඉතින් මේ MC shop එකේ ඕගොල්ලෝ වෙනුවෙන් බොහෝම ලස්සන විදිහට බොහෝම ආසහිතන විදිහට මේ toy එක එහෙම නැත්නම් මේ remote control truck එක එයා එක වෙලාවක robot කෙනෙක් වෙනවා අනෙක් වෙලාවෙ truck එක වෙලා යනවා නේද මාමේ? ඒ විදිහට හදලා කරලා අපිට ලේසි කරලා remote control එකෙන් පාවිච්චි කරන්න පුළුවන් විදිහට බැටරි භාවිත කරලා කරන්න පුළුවන් විදිහට චතුරංග මාමලා ඕගොල්ලන්ට ගෙනත් දීලා තියෙනවා. අපිට මේ සෙල්ලම් බඩුව තියෙන ෂොප් එක තියෙන තැන අරව මේවා කතා කරා වගේම අපි දැනගන්න ඕන වැදගත්ම දෙයක් තියෙනවා. චතුරංග මාමේ කොහොමද මේකේ මිල ගණන්? මේක රුපියල් ලංකාවේ මුදලින් 5880ක වගේ මුදලක් වෙනවා. මේක සාමාන්‍යයෙන් අපේ ෂොප් එකේ ගන්න පුළුවන් ඕන වෙලාවක අවබල් තියෙනවා. ඔව්. එතකොට මාමේ දැන් අපි මේකෙන් සෙල්ලම් කරලා ඉවරනාට පස්සේ අපි ආයෙමත් බැටරි ගලවලා තියන්න ඕනිද නැත්නම් ඒවා අපි කොහොමද ට්‍රක් එක ආයි අපි ආයෙමත් සෙල්ලම්කට ගන්නකම් අපි කොහොමද තියලා තියන්නේ මේ රිමෝට් කන්ට්‍රෝල් නිසා මේක? ඔව් මේකේ බැටරි එක බහැලා තියෙනවා නම් අපි රීචාර්ජ් කියන්නේ ආපහු ආරෝපණය කිරීමට. ඔව් චාර්ජ් එකට කනෙක්ට් කරලා තියන්න ඕනේ. නැත්නම් බහැලා නැත්නම් මේකේ තිබුණත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. තිබුණා. ආයෙ වතුරෙන් වගේ හිම තමයි ප්‍රවේශම් කරගන්න ඕනේ නේද? එතකොට අපිට ඔන්න යාළුවනේ වැස්ස වෙලාවට එහෙම මේක එළියෙන් තියලා සෙල්ලම් කරන්න වැඩිය යන්න හොඳ නැහැ නේද? පොඩ්ඩක් ඉතින් සෙල්ලම් කරාට කමක් නැහැ. ඒ වුණාට ඉතින් ඒක පරිස්සම් කරගන්න අපි දැනගන්න ඕනේ. හරි. එතකොට මාමේ අපේ මේ ට්‍රාන්ස්ෆෝමර් මූවි එක වගේම තවත් මූවිස් තියෙනවනේ ඔය බෙන් 10, ස්පයිඩර්මෑන්, එතකොට හල්ක් ඔය වගේ නේද? ඒ කතාවලට අදාළ ඒවැය තියෙන චරිත අපේ පුංචි යාළුවන්ගේ වීරයෝනේ ඒගොල්ලෝ නේද? ඒගොල්ලන්ගේ චරිතවලට අදාළ සෙල්ලම් බඩුත් ඔයගලගේ ෂොප් එකේ තියෙනවද? ඔව් ගන්න පුළුවන් අපිට. මොන වගේ චරිතද තියෙන්නේ මාමේ අපිට සෙල්ලම් කරන්න? අපි ගාව ඇවෙන්ජර්ස් ෆිල්ම් එකේ ඉන කැරක්ටර්ස් ඔක්කොම වගේ තියෙනවා. බෙන් 10 තියෙනවා. බෙන්ටෙන් ඇවෙන්ජර්ස් ෆිල්ම් ස්පයිඩර්මෑන් ඒවත් තියෙනවා නේද? එතකොට මාමේ අපේ චූටි නංගි බබාලට ඒගොල්ලන්ගේ අර බාබි ගර්ල්ස් කියලා ඉන්න පොඩි පොඩි බෝනික් ඒගොල්ලෝ තියෙනවා නේද? ඒවලත් තියෙනවා ෆ්‍රෝසන් බාබි ගර්ල්ස් මිකි මවුස් වගේ සොෆ්ට් ටොයිස් ඒවත් තියෙනවා නේද? හරි. අපි අපේ ප්‍රෝග්‍රෑම් එකේ ඉස්සරහදී ඒ කැරක්ටර්ස් ගැනත් ඒ අපි ආසම මූවී වල තියෙන චරිත ගැනත් අපි සෙල්ලම් බඩු වලින් කතා කරනවා. ඊට කලින් ට්‍රාන්ස්ෆෝමර් මූවී එකේම දැන් මේ ඉන්නේ කවුද මාමේ? මෙයාගේ නම මොකද්ද? ඔප්ටිමස් ප්‍රයිම් නේද? මේ ඉන්නේ බෙන්ටෙන් නෙමෙයි අපේ ට්‍රාන්ස්ෆෝමර්ස් මූවී එකේ ලීඩර් නේ. එයා තමයි ප්‍රධානියා. එයාකට අදාළ චරිත තමයි මේ. මේ වගේම තව මාමේ අපිට තියෙනව නේද චරිතයක්. හැබැයි එයාගේ පොඩි වෙනසක් තියෙනවනේ. ඒක කා එකක්. ඔව්. ඒක කා එකක්. මෙයා ට්‍රක් එකක්. අපිට මාමේ දැන් මෙයා රිමෝට් කන්ට්‍රෝල් නේ. මෙයා කොහොමද අපිට කරගන්න තියෙන්නේ? එයාත් රිමෝට් කන්ට්‍රෝල්ද? නෑ. මෙයා මැනුවලි වගේ තමයි අපිට කරගන්න තියෙන්නේ. බම්බල් බී කියන කැරක්ටර් එක තමයි මේ. එතකොට අපිට අතින් හදාගන්න එකට මාමේ වෙනම උපදේශ මාලාවක් අපිට හම්බ වෙනවද? මේ වගේ ආ
ඔන්න පුංචි ඔයාලට මේ චරිතේ අතින් තනියම තමයි හදන්න දෙන රිමෝට් කන්ට්‍රෝල් එකකින් හැදෙන්නේ නැහැ. අපි අර චෙස් අදිනවා, දාං අදිනවා ඔය වගේ. එතකොට අර අපි කියුබික් එක කරකෝලා පාට එකට මැච් කරනවා නේද? අපේ මොලේ වෙහෙසල වැඩ කරනවා වගේ. මේකේ තියෙන හැඩතල අපි එකිනෙකට ගලපලා හරි කාර් එකක්ද? මේකෙන් මෙවෙන්නේ කාර් එකක්ද මම? හරි. මේකෙන් හැදෙන කාර් එක හදන්නත් ඒ කාර් එකෙන් ආයෙමත් අපි රොබෝ නේද? මෙයාගේ නම මොකද්ද? බම්බල්බී නේ. බම්බල්බීගේ ඒ චරිතය හදාගන්නත් ඔන්න අපිට පොඩ්ඩක් මොලේ වෙහෙසල නිදහසේ හිතලා ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා කාලා බී චුට්ටක් රෙස්ට් එකේ ඉන්න වෙලාවේ අපිට මෙන්න මේ හම්බෙන උපදේශ පත්‍රිකාවත් එක්කලා ඒකේ තියෙන ස්ටෙප්ස් වලට අනුව පියවර වලට අනුව මේ චරිතය අපිට ගොඩනගන්න පුළුවන්. ඕන වෙලාවට කාර් එකක් බවට පත් කරන්න පුළුවන්. ඕන වෙලාවට ආයම බම්බල් බී බවට පත් කරන්න පුළුවන් නේද මාමේ? අපිට මෙතන මේක ෆික්ස් කරලා බලන්න දැන් හැකියාවක් නැහැ. අපේ යාළුවන්ට පුළුවන් අරගෙන. එතකොට මාමේ මේකේ ප්‍රයිස් එක කොහොමද යන්නේ කියලා අපිට කියමුකෝ. මේක 2300 ඒක වගේ තමයි. හරි. එතකොට රුපියල් 2800ක් ඒ වගේ ගානකට තමයි අපිට මේක ඕගොල්ලන්ගේ ෂොප් එකෙන් ගන්න පුළුවන්. එතකොට මේ අර අපේ මේ මේ රිමෝට් කන්ට්‍රෝල් එක කීයද කිව්වේ? 5800 කරවට නේද? හරි මාමේ. හරි. කතා කරන අතරතුරේ අපේ චතුරංග මාමා මේ කාර් එක හදලා, ඒ කියන්නේ බම්බල් බීගෙන් ආයෙමත් කාර් එක බවට පත් කරලා, ඒ මාමට මෙන්න මේ පත්‍රිකාවත්, ඒ කියන්නේ උපදේශ පත්‍රිකාවත් උදව් වෙන්න ඇති අනිවාර්යෙන්ම නේද මාමේ? අපේ පුංචි යාළුවන්ටත් ගෙදර ඉඳන් මේක වෙනස් කරනකොට, ඒ කියන්නේ කාර් එක බම්බල් බී බවට පත් කරනකොට, බම්බල් බී වායි කාර් එක බවට පත් කරනකොට මෙන්න මේ උපදේශ පත්‍රිකාවේ තියෙන පියවරවල් වලට යන්න පුළුවන්. පළවෙනි වතාවේ කොයි කෑල්ලද වෙනස් කරන්නේ, දෙවෙනියට කොයි කෑල්ලද වෙනස් කරන්නේ, ආයෙමත් යාව එයාගෙන් හංගන්නේ මොන කෑලිද, එයාගෙන් මතු කරන්නේ මොන කෑලිද, ඔය වගේ දේවල් වලට නේද චතුරංග මාමේ අපිට ඉස්සරහට යන්න පුළුවන් මේකේ තියෙන උපදේශ වලට අනුව. හැබැයි මෙයා අපි වැරදි විදිහට භාවිතා කරොත් කෑල්ලක් එහෙම මොකද මාමේ වෙන්නේ? එහා පැත්තට ගියොත් ඒක කැඩිලා යනවා නේද? ඒහින් ඔව් ප්ලාස්ටික් වලින් මේක හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. ප්ලාස්ටික් වලට අමතරව තව මොනවද මාමේ තියෙන්නේ ඇතුලේ? ඇතුලේ අපිට තියෙනවා රබර් තියෙනවා. එතකොට තව චූටි යකඩ කූරු වගේ දේවල් තියෙනවා නේද? ඒවා ඔව් ඇන දේවල් තියෙනවා. ඇන වගේ જાති තියෙනවා. අපි ඒවත් එක්කලා ගොඩක් පරිස්සමෙන් වැඩ කරන්න ඕනේ. මොකද අපි නමන පාරකදී ඒක කැඩිලා ගියොත් එහෙම ආයෙමත් අපිට සවි කරගන්නකොට පොඩි අපහසුතාවයක් එනවා නේද මාමේ? හරි. අපි මාමේ එහෙනම් දැන් ඔය හැදිච්ච කාර් එකෙන් ආයෙත් බම්බල් බී බට පත් කරලා බලමුද අපේ යාළුවන්ට පේන්නත් එක්කලා. ඔන්න දැන් චතුරංග මාමා ආයෙමත් කාර් එක බම්බල් බී බවට පත් කරනවා. ඔගොල්ලොත් බලාගන්නකෝ මේ උපදෙස් පත්‍රිකාවට අමතරව මේ බලාගන්න එකත් ඔයගලන්ට ගොඩක් ලොකු වාසියක් වෙයි චතුරංග මාමා. ට්‍රාන්ස්ෆෝර්මර් මූවී එකේ ඉන්න ප්‍රබල චරිතයක් නේද බම්බල් බී කියන ප්‍රබල චරිතයක්. ආයෙත් එයාගේ අනික් චරිතේ, ඒ කියන්නේ එයාගේ කාර් එකෙන් එයාව අපි රොබෝ බවට පත් කරා. ඔන්න මේ ඉන්නේ බම්බල් බී. බලාගන්න කොහොඳට මේ තියෙන එයාගේ අත් කකුල්. එතකොට එයාගේ ඉස්සරහ තියෙන ආරක්ෂක ආවරණය, එයාගේ ඔළුව නේද මාමේ? එයාගේ මේ මොනවද මේ මේ පිටිපස්සෙන් පිහාටු දෙකක් වගේ තියෙන්නේ. එයාට ෆ්ලයි කරන්න නේද පියාඹන්න වගේ. හරි. හරි. ඔන්න පුංචි යාළුවනේ අපි ප්‍රෝග්‍රෑම් එකකින් යන්නයි දැන් හදන්නේ. ඒ වුණාට ඔයාලට අද මම මෙද්ද ටෝයි ෂොප් කියන ප්‍රෝග්‍රෑම් එකකින් TV දිදුල කිඩ්ස් කියන අපේ channel එකනේ ඔයගොල්ලෝ දන්නවනේ නේද? අපේ channel එකෙන් ගේන මේ ප්‍රෝග්‍රෑම් එකෙන් ඔයගොල්ලොන්ව ලස්සනම ලස්සන සෙල්ලම් බඩු කඩේකට එක්කන් ඇවිල්ලා ලස්සනම ලස්සන ඔයගොල්ලෝ ආස කරන සෙල්ලම් බඩු ගැන කතා කරලා සෙල්ලම් බඩු ගැන දැනගෙන අපේ ඒ කඩේ ඉන්න මැනේජර් මාමව හම්බ වෙලා එයත් එක්කලා ඒ ගැන කතා කරලා පරිස්සම් කරගන්නේ කොහොමද අපේ සෙල්ලම් බඩු අපි පාවිච්චි කරන්නේ හරියට පාවිච්චි කරන්නේ කොහොමද සෙල්ලම් බඩු, එතකොට අපි සෙල්ලම් බඩු වලට කොහොමද ආදරය කරන්නේ කොහොමද, ඒගොල්ලන්ව අපි මේ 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 කඩා බිඳ ගන්නේ නැතුව පාවිච්චි කරන්නේ කොහොමද කියන ඒවා ගැන අපි කතා කරා. ඔන්න මම අද ගියාට ටොයි මාමා ආයෙමත් දවසක ලස්සනම ලස්සන සෙල්ලම් බඩු මේ ෂොප් එකේ තව ෂොප් ගොඩකයි එක එක ජාතියේ කාර් රොබෝලා බෝනික්කෝ. එතකොට ඔයගොල්ලන්ට ඉස්කෝලේ වැඩවල් වලට අවශ්‍ය වෙන ඒ ලස්සන ලස්සන උපකරණ ඒ ඔය වගේ හැම දෙයක්ම ගොඩාක් ජාතිත් එක්කලා ආයෙමත් මම
එනවා ඕගොල්ලෝ අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපේ Facebook page එකක් තියෙනවා TV DIDULA කියලා. ඕගොල්ලෝ ඒකට like කරලා නැත්නම් අමල තාත්තලට අයියලා අක්කලට හැමෝටම කියන්න අපේ page එකට like එකක් දාන්න. අපේ program එකේ තියෙන හොඳ නරක ඔය හැමදේම අපේ Facebook page එක හරහා අපිට message එකක් එවන්න, පණිවිඩයක් එවන්න, ඒ වගේම comment කරන්න. ඕගොල්ලන්ගේ අලුත් අදහස්, ඕගොල්ලෝ ආස කරන සෙල්ලම් බඩු, ඕගොල්ලෝ පාවිච්චි කරන සෙල්ලම් බඩු, ඕගොල්ලෝ පාවිච්චි කරන හැටි ඔය හැමදේම අපේ Facebook page එකට එවන්න. පුළුවන් අපේ ඇඩ්‍රස් එකට ඔයගලන්ට ලියන්නත් පුළුවන්. ඔන්න දැන් ටීවී එකේ ඔයගලන්ට පේනවා ඉස්සරහින් තීරේ වැටෙනවා ඇති අපේ ඇඩ්‍රස් එක නේද? හරි. ඒක දිහා බලා ගන්න, ඒක ලියා ගන්න, ඒක මතක තියා ගන්න. අපේ දුරකථන අංකයත් වැටෙනවා. ඒකට ඔයගොල්ලෝ කතා කරන්න, අපිට හදා ගන්න තියෙන දේවල් ඔයගොල්ලෝ ආස කරන අපි ඕගොල්ලන්ගේ අදහස් වලින් අපේ ප්‍රෝග්‍රෑම් එක දිගට යන්න බලාපොරොත්තු වෙනවා. මොකද ටොයි මාමා ඉන්නේ ඔයගොල්ලොත් එක්ක. මමත් ඔයාලා වගේම සෙල්ලම් බඩු වලට සෙල්ලම් කරන්න ගොඩාක් ආස කෙනෙක්. චූටි කාලේ නම් දැනුත් එහෙම තමයි. හරි. එහෙමනම් අපි ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ අපේ චතුරංග මාමට, මේ MC shop එකේ මැනේජර් මාමා. එයා අපිත් එක්ක එකතු වෙලා මේ toy හදන එක ගැන, toy පිළිබඳව අපිට ගොඩක් විස්තර කියලා දෙන. බොහොම ස්තුතියි මාමේ. අපි ආයෙමත් දවසක එන බලාපොරොත්තුෙන් ඔගලංගෙන් the toy shop එකෙන් අපි toy මාමා සමු ගන්නවා. එහෙනම් අපි ගිහිල්ලා එනකන් ඔයගොල්ලෝ පරිස්සමට ඉන්න, සෙල්ලම් බඩු පරිස්සම් කරගන්න. හොඳේ. අයිබෝවන්, කොහොමද පුංචි ඔයාලට? අදත් මම TV දුදුල කිඩ්ස් වෙතින් අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඔයාලා ආස කරන ලස්සනම ලස්සන සෙල්ලම් බඩු ගැන ප්‍රෝග්‍රෑම් එකක්. ආසයි නේද සෙල්ලම් කරන්න? එහෙනම් එන්න මාත් එක්කලා මේ ආකේඩ් එක ඇතුලේ තියෙන ඔයාලා වෙනුවෙන්ම හදපු ලස්සනම ලස්සන සෙල්ලම් බඩු කඩයක්. ඒක ඇතුළට මාත් එක්ක ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. එන්න මාත් එක්කලා. ඔන්න පුංචි යාළුවනේ, මම ඉස්සෙල්ලා කිව්වා වගේම ආකේඩ් එකේ පළවෙනි තට්ටුවේ තියෙන MC කියන ඒ ලස්සනම ලස්සන සෙල්ලම් බඩු කඩේට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. ෂොප් එක ඕපන්. ඒක ඇතුලේ ඉන්න මැනේජර් මාමලා ඇතුලේ ඉන්නවා. සෙල්ලම් බඩු ගැන අපිට කියලා දෙන්න. අපි ඇතුළට ගිහින් යාළගෙන් අහලා බලමු කොහොමද මේ සෙල්ලම් බඩු අපි පාවිච්චි කරන්නේ, කොහොමද මේ සෙල්ලම් බඩු වල මිල, ඒ සෙල්ලම් බඩු වලින් මොනවද අපි කරන්නේ කියලා. හරිද? එන්න එහෙනම් මාත් එක්ක ඇතුළට යන්න. සුබ දවසක් මාමේ. ඔන්න අපි කිව්වා වගේම MC කියන toy shop එක ඇතුළට ඇවිල්ලා ඉන්නේ. ඔයාලා ආස කරන සෙල්ලම් බඩු ගොඩාරියක් පිරීලා තියෙනවා මේ සෙල්ලම් බඩු කඩේ ඇතුළේ. ඔයාලට ගොඩාක් වැදගත් වෙන විදිහට ඒ සෙල්ලම් බඩු පාවිච්චි කරන්නේ කොහොමද කියන එක, සෙල්ලම් බඩු පරිස්සම් කරගන්නේ කොහොමද කියන එක, ඒවායේ බැටරි චාර්ජ් කරනවද නැත්නම් අපි කඩෙන් බැටරි අරගෙන දානවද, ඒවායේ භාවිතා කරන විදිහ අපි ওই ඔක්කොම මේ කඩේ මාමලගෙන් අහලා බලමු. ඒවා අපි ගලවලත් බලමු, ඒවා ක්‍රියා කරලත් බලමු. ඊට කලින් අපි මේ කඩේ ඇතුලේ තියෙන ලස්සනම ලස්සන සෙල්ලම් බඩු මොනවද කියන එක චුට්ටක් බලලා ඉමු. Thank you.
බය වුණාද? බය වෙන්න එපා. මම ටොයි මාමා. ඔයගලගේ ටොයි ෂොප් ප්‍රෝග්‍රෑම් එක ගේන්නේ. හරි. අපි වෙනන්ද ටොයිස් ගොඩාක් දැක්ක මේ ෂොප් එක ඇතුලේ. ගොඩාක් ලස්සන සෙල්ලම් බඩු මොනවද කියලා අපි දැක්කා. ලස්සන බෝනික්කෝ, ලස්සන කුමාරයෝ, ලස්සන වෙස්මුණු, භයානක වෙස්මුණු, චූටි චූටි කාර් වර්ග. හරි. ඔව් ඔක්කොමත් එක්ක ඕගොල්ලෝ ගෙදරදි සෙල්ලම් බඩු පාවිච්චි කරනකොට නොයෙකුත් ප්‍රශ්න වලට මුහුණ දෙනව නේද? සෙල්ලම් බඩු කැඩෙන ඕගොල්ලන්ගේ ඇති. නේද? මමත් දන්නවා. වගේ ඇතිනුත් සෙල්ලම් බඩු ගොඩාක් කැඩිලා තියෙනවා. අම්මා සමහර ලාවට බනිනවත් එක්කලා. අපි මේ සෙල්ලම් බඩු පෙන්නලා විතරක් කියන්න නෙවෙයි මේ ප්‍රෝග්‍රෑම් එකකින් ඕගොල්ලෝ ගාවට ඇවිල්ලා ඉන්නේ. ඒ සෙල්ලම් බඩු හරියට පාවිච්චි කරන්නේ කොහොමද? කඩා ගන්න නැතුව ගොඩාක් කල් පාවිච්චි කරන්නේ කොහොමද? බැටරිය පරිස්සම් කරගන්නේ කොහොමද? කියලා අන්නේ විස්තර ගොඩකුත් එක්ක තමයි ටොයි මාමා ඔයගොල්ලන්ට මේ ෂොප්ස් ඇතුළට ගිහිල්ලා ලස්සන ලස්සන දේවල් ගොඩාරියක් පෙන්වන්නේ. හරි. අපි ඊළඟට කතා කරලා බලමු මේ ෂොප් එකේ ඉන්න මාමලත් එක්කලා කොහොමද අපි මේ සෙල්ලම් බඩු හරියට යූස් කරන්නේ කියන එක. හරි. අපි දැන් එහෙනම් මේ ෂොප් එක ඇතුලේ තියෙන සෙල්ලම් බඩු ගැන වෙන වෙනම කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඒ ඔක්කොටම කලින් මාත් එක්කලා ඉන්නවා මේ ෂොප් එකේ මැනේජර් මාමා. මාමගේ නම මොකද්ද මාමේ? චතුරංග. චතුරංග මාමා. චතුරංග මාමගෙන් අපි ඔක්කොටම කලින් අහමු මේ ටොයි ෂොප් එකේ නම හරියටම මොකද්ද කියලා අපේ පුංචි යාළුවන්ට දැනගන්න. අපේ ෂොප් එකේ නම MC. MC. MC ෂොප් එක කොහෙද මාමේ තියෙන්නේ හරියටම කියන්න බලන්න. හරියටම කියනවා නම් බෞද්ධාලෝක මාමතේ. ඔව්. ඉන්ඩිපෙන්ඩන්ට් ආකේඩ් එකේ shop number 17. හරි. shop number 70 එකේ තියෙන MC කියන shop එක මම කලින් කිව්වා වගේම ඔන්න චතුරංග මාමයි මමයි ලෑස්ති වෙලා ඉන්නේ මේ shop එකේ විස්තර. මේ shop එකේ තියෙන සෙල්ලම් බඩු මොනවද කොහොමද පාවිච්චි කරන්නේ? දැන් මාතේ තියෙනවා truck එකක් පේනවා නේද? ඒක ලස්සන පරිස්සමට ප්‍රොජෙක්ෂන් box එකක දාලා ඒකේ තියෙන බඩු කෑලි ගොඩාහරියක් අපිට පේන්න තියෙනවා. ඒ මොනවද කියලා අපි වෙන වෙනම චතුරංග මාමගෙන් අහලා බලමු. ඊට කලින් මාමේ කියන්නකෝ මේ ෂොප් එකේ ඉතිහාසය කොහොමද කියලා. ෂොප් එක දැම්මේ කොයි වගේ කාලෙකද, මොන වගේ අදහසකින්ද දැම්මේ මේ ෂොප් එක, කා වෙනුවෙන්ද දැම්මේ, කොයි වගේ චූටි බබාල වෙනුවෙන්ද දැම්මේ, මොන වගේ සෙල්ලම් බඩුද මේ අපේ ෂොප් එකේ අපිට ගන්න තියෙන්නේ? අපේ ෂොප් එක කොහොමත් මේ ආකේඩ් එක ඕපනින් එකේ නම් තිබුණා. හ්ම්. අපි ගාව තියෙන සාමාන්‍යයෙන් අවුරුදු මාස 3 වගේ ඉතින් ඉඳන් අවුරුදු 13 18 වගේ වෙනකන් ඒ වයස් පරතරයේ සීමා ඉන්න බබාලට ළමයින්ට වගේ තියෙනවා. ඔනේ ටොයිස් එකක්, වෝටර් බොටල්, ලන්ච් බොක්ස්, අනිත් සෑම අයිටම් එකක්ම තියෙනවා. හරි. එතකොට අපේ චූටි නංගි බබාල වෙනුවෙන් මොනවද? සුරංගනාවියෝ මම දැක්කා. ලස්සන බෝනික්කෝ දැක්කා. තව මොනවද තියෙන්නේ? ෆ්‍රෝසන් බෝනික්කෝ. හ්ම්. බාබි ඩෝල්ස්. ඔව්. ලොකු ඩොග්ස්ලා, සොෆ්ට් ටොයිස්. ඒ වගේ මගේ ගන්න පුළුවන්. ගන්න පුළුවන්. හරි. කිචන් සෙට් එහෙම තියෙන අපේ චූටි නංගි බබාලා හරි ආසයි ඔය උයන කරන වැඩ කරන්න ගෙදර දියම්මිලාගෙන් එහෙම ඒගොල්ලෝ කරන දේවල් දිහා බලාගෙන ටොයිස් වලින් සෙල්ලම් කරන්න නේද මම? ඒ වගේ අයිටම්ස් එහෙම තියෙනව නේද අපේ ෂොප් එකේ? අපේ ලෙගෝ අයිටම්. ආ. බිල්ඩින් බ්ලොක්ස් වලින් ඕගොල්ලෝ හදන්න ගොඩක් කැමති නේද? ගොඩක් ගොඩක් හැඩතල, ගෙවල්, වාහන, රොබෝලා ඒ වගේ ඒවට අපේ මේ MC ෂොප් එකේ චතුරංග මාමලා ගාව තියෙනවා ලෙගෝ කියලා ඕගොල්ලෝ දන්නවත් ඇති toy tool set එකක්. හරි. අපි එහෙනම් චතුරංග මාමේ බලමු මේ මගේ අතේ තියෙන ට්‍රක් එක ගැන විස්තර. මට කියන්න මාමේ මේ ට්‍රක් එක මොන රටේද? අපි දැන් අපේ රටේ නිෂ්පාදනයක්ද නැත්නම් පිට රටක නිෂ්පාදනයක්ද? හරි. මේක චීනේ නිෂ්පාදනය එකක්. ට්‍රාන්ස්ෆෝමර් එකේ ලොරි එක තමයි තියෙන්නේ. මේක ෆුල් වැඩ ගන්න පුරස්සක රිමෝට් කන්ට්‍රෝල්. රිමෝට් කන්ට්‍රෝල්. මේ වගේ තියෙනවා. ඒකට වෙනවා රීචාර්ජබල් වර්ගයේ බැටරි. හරි මාමේ, අපි වෙන වෙනම කොටස් ටික බලමු බලන්න. ඇයි මට මුලින්ම කියන්නකෝ මේ වගේ රිජිෆෝම් box එකක් එන්නේ කියලා අපේ මුංචි යාළුවට කියන්නකෝ. මෙහෙම නැතුව නිකම් කාඩ්බෝඩ් පෙට්ටියක දාලා නිකම් එන්නේ නැතුව සිතව අපිට ගන්න ඕනේ තමයි රිජිෆෝම් box එක දාවගේ ඉන්නේ. හ්ම්. එතකොට මාමේ අපි ගෙදර පාවිච්චි කරන කොටත් හැම වෙලේම මේක සෙල්ලම් කරලා ඉවර වෙලා රිජිෆෝම් box එකේ දාලා තියන්න ඕනේ. තියන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. නැත්නම් normally පරිස්සම් තැනකින් තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. එහෙම ප්‍රශ්නයක් නැහැ. හ්ම්. හරි මාමේ. එතකොට මට කියන්නකෝ මේ මොකද්ද මේ? මේ තියෙන රිමෝට් කන්ට්‍රෝල් එක කියලා මට පේනවා. මේක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ මාමේ? ඒකට අපි 9 වෝල්ට් වගේ වර්ගයේ බැටරිස් දාන්න තියෙනවා. අපිට ඒක බල ගලවලා බලන්න පුළුවන්. දැන් මේ මාම ගලවලා පෙන්නන්නේ ඇතුළේ බැටරි කොහොමද දාන්නේ කියලා. මේකට එනවා මේ වගේ A2 වර්ගයේ බැටරි කැරි දෙකක්. ඔව්. ඒව රීචාර්ජබල් බැටරිද මාමේ? මොනවද රීචාර්ජබල් බැටරි කියන්නේ? සාමාන්‍ය normal බැටරි කියන්නේ කියලා අපි ආලුවන්ට පොඩ්ඩක් කියමු. ඔව්, රීචාර්ජබල් කියන්නේ අපිට නැවත නැවත ආරෝපණය කරලා ගන්න පුළුවන් බැටරිස් වලට. normal batteries අපිට එකපාරක් use කරලා ඊට පස්සේ දෙවෙනි පාරක් use කරන්න බැහැ. අපි ඒක අනිවාර්යෙන් විසිකර යුතුයි. ඔව්. rechargeable එක අපිට නැවත නැවත ආරෝපණය කරලා
බැටරි දාගන්න දාගන්න පුළුවන්. ඔව් මේකට මේ වගේ A2 වර්ගයේ රීචාර්ජබල් බැටරියක් තමයි මම මේ අවස්ථාවේ පාවිච්චි කරන්නේ. දාගන්න පුළුවන්. මේකට එනවා තව දුරස්ථපාලකේ කියා කරින්න ඒරියල් එකක්. ඒරියල් එකක් මම අපිට මේ වගේ ඒරියල් එක මොකටද මම මේ භාවිතා වෙන්නේ අපි තියෙන්නේ මේක ගොඩක් දුර යනවා නම් normally මෙහෙම කරත් වැඩ කරනවා. මේක සාමාන්‍යයෙන් මීටර ගන්න වැඩිපුර යවා ගන්න පුළුවන් අපිට දුරස්ථපාලකයට මේ වගේ ඒරියල් එකක් සම්බන්ධ කර ගැනීම. ඒ යන්නේ මේකෙන් පිට වෙන සිග්නල් නේද? ඔව් සිග්නල් එක මේ අපේ ට්‍රාන්ස්ෆෝමර් ට්‍රක් එකට ගිහිල්ලා යා ක්‍රියාත්මක වෙන දුර ඉඳන් අපේ යාළුවා කැමති ඉන්නේ ට්‍රක් එක ඈත යවලා යාළුවත් එක්ක සෙල්ලම් කරන්න. ඒකට තමයි මේ රිමෝට් එකට අපි සම්බන්ධ කරලා තියෙන්නේ ඒරියල් එකක්. නේද? හරි. අපි මා මේක පොඩ්ඩක් ක්‍රියාත්මක කරලා බලමු එහෙනම් නේද? හරි. අපිට මේකටත් අපේ ට්‍රක් රථයටත් ඒ වගේම බැටරි දාගන්න ඕනේ. ආ ට්‍රක් එකට මොන බැටරිද මා මේ දාන්නේ අපි සාමාන්‍ය බැටරිද? අන්නින් අපිට මේකෙම එනවා රීචාර්ජබල් බැටරි දෙකක් එනවා ට්‍රක් එකට මෙනවා ඒක අපිට චාර්ජ් කරන්න පුළුවන්. මේකට මේ වගේ චාර්ජරයකුත් එනවා අපිට බැටරි එක චාර්ජ් කරගන්න. මේකෙන් තමයි චාර්ජ් කරගන්නේ නේද මා? හරි. සාමාන්‍ය පැය 8ක් විතර වගේ දුන්නාම දවසක් වදුනත් වැඩ කරගන්න පුළුවන් අපිට මේක. අපි ඒකත් සවි කරන විදිහ බලාගමු. ඔය ඔය එන කොහොමද මාමේ අපි අපි වෙනම අපිට ටූල් කිට් එකක් හම්බ වෙනවද නැත්නම් අපිට ඒක වෙනම තියාගන්න වෙනම තියාගන්න වෙනවා නේද? අපි හැම වෙලේම ඔය එන දාලා තද කරලා ඒක ස්ථිරව තියාගන්නත් ඕනේ නේද? මේ වගේ ඉන්නේ මේකට මම ක්ලිප් කරමින් ආ ඒක බැටරිය මේ ට්‍රක් එකට ක්ලිප් කරන්න ඕනේ නේද මාමේ? හරි. මම ඔයගමම කියන්නකෝ අපිට ඔය ට්‍රක් එකේ අපිට කොච්චර වෙලාවක් අපේ යාළුවන්ට සෙල්ලම් කරන්න පුළුවන්ද රිමෝට් එක කොච්චර වෙලාවක් පාවිච්චි කරන්න පුළුවන්ද කියලා මම රීචාර්ජබල් බැටරියක් රිමෝට් එකේ නම් බැටරි බහිනවා ගොඩක් අඩුයි. ඔව් මේක සාමාන්‍ය පැය 4ක් 3ක් වගේ එක දිගට පාවිච්චි කරනවා. ඇයි මම එතකොට රිමෝට් එකේ බැටරි ඉතා ඉක්මනින් බහින්නතු ගොඩ වෙලාවක් තියෙන්නයි මේකේ ට්‍රක් එකේ ගොඩක් වෙලා තියෙන්නතු ඉක්මනින් බහින්නයි හේතුව මේකේ දුර ඒ කියන්නේ සිග්නල් ඇවිමට පමණයි මේකේ බැටරි ෂේ වෙන්නේ මේකේ මෝටර්ස් පොට සාමාන්‍යයෙන් තියන මේකේ 4ක් විතර වගේ. ඒ රෝද කරගෙන නේද මම? කරගෙන මේක ඔටෝමැටිකලි රොබෝ වගේ පත් වෙනවා. ඒකට කරා. ඕක ඔටෝමැටිකලි රොබෝ කෙනෙක් බවට පත් වෙනවා. බලන්න. හරි ලස්සන සෙල්ලම් බඩුවා. හරි. අපි දැන් එක මේ වගේ ස්විච් එකක් තියෙනවා. හරි. ඔන් කරගන්න. හරි. දුරස්ත බාරකමගේ ඉස්සරහට ඉදිරියට යවනවා. යවන්න පුළුවන්. හරි. අපිට හරව ගන්න එව කරන්න පුළුවන් පුළුවන් මේ බටන් වලින් අපිට මේක යාගාරේ රොබෝ කෙනෙක් බවට පත් වෙනවා අපිට බලා ගන්න පුළුවන් නේද මාමේ එයවත් යවන්න පුළුවන් අපිට ආයෙමත් යාව ට්‍රක් එක බඩවත් කරන්න පුළුවන් නේද පත් කරන්න පුළුවන් අපිට